කොටම් බල්ලු මෑන් අප්පුහාමි වගේ දැන්. කොටම් බල්ලු අප්පුහාමි වගේ නෙවෙයි මං. මං ඇවිල්ලා අනේ පුතේ පොළොස් ගංගා බං. ගංගාගේ වාගේ මූ තියෙනවානේ දැන්. මූණ කොල්ලෙක්ගේ උනත් නහය බල්ලෙක් බං. ජහුටම් බල්ලා හාමි නැතුව තෝගේ අම්මා කෝ? තෝ බල්ලෙක් නිසා අඩේ බල්ලා කියන්න නැතුව මොකක් කියන්නේ? බල්ලට අඩේ බල්ලා නොකියා බැල්ලි කියන්නද? කියලා කියලා කියපිය අනේ පාහර බල්ලෝ. මම බල්ලෙක් වුණත් මුදලාලි තෝ ඊට වඩා බල්ලෙක්. කකුල් දෙකේ මුදලාලි තෝ තිරිසනෙක්. බලුකමට බලෙක් වෙලා ඉපදුනා මං. තොට පිස්සු නම් මුදලාලි ගං කොබෙහෙ බං. අහිංසක බල්ලට අනේ ඉන්න දියම් බං. අපි යනවා අවජාතක මුදලාලි.